ඔයා සිගරට් එකක් ගහන්නේ නෑ නේ? මම ගැහුවා. මම ගැහුවා. දැන් ගහන්නේ නෑ. හැබැයි මත්ද්‍රව්‍ය මුකුත් ඒවා ඒ වලින් කිසි දෙයක් කරේ නැද්ද? කරා කරා. කරා. ඔක්කොම කරා. ගොඩක් දේවල්, ගොඩක් දැන් මං දන්න විදිහට ඔයා ගහන්නේ නෑ මොකද? නෑ දැන් ගහන්නේ. දැන් අවුරුදු මං දැන් සිගරට් එක මං නැවැත්තුවේ 2023. මැයි වල නැවැත්තුවේ. එදා ඉඳන් තාම. වර්ෂ 20 මුකුත් නෑ. සම්පූර්ණ 100 Full sober. Clean. Full clean, full sober. අරක්කු චුට්ටක්වත් බොන්නේ නෑ, වයින් චුට්ටක්වත් බොන්නේ නෑ. Full clean. කොහොමද එතනට ආවේ? මොකද ඔය රැප් සීන් එකේ ඉන්නකොට ලේසි නෑ ඔතනට එන්න. ලේසි නෑ, මටත් අමාරු වුණා. බොරු කියන්න ඕනේ නෑනේ. මේ මං ඔය හෙවි ඩ්‍රග්ස් එහෙම යූස් කරලා මම නැවැත්තුවේ 2020 දී. 2020 දී මං නැවැත්තුවේ. ඊට පස්සේ මේ සමන් ජොයින්ට් එකක් එහෙම ගහන හිටියා කාලෙක් යනකම්. මං ඉතින් මෙහෙම මට ලොකුම මොටිවේෂන් එක වුණේ මම දැක්කා. මොකද මගේ අයියාගේ දේවල්, අයියාගේ යාළුවන්ගේ දේවල්.